සුබ දවසක් හැමෝටම. අද මම ඔයාලට අරගෙන ආවේ කඩේ තියෙන තෝස පිටියකින් ශනිකව උඳු වඩේ හදාගන්න රෙසිපි එකක්. මුලින්ම අපිට මේකට ඕන වෙනවා ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 2ක් හෝ 3ක්, කරපිංචා කොළ කිහිපයක්. මේ ටික හොඳට පොඩියට කපා ගන්න ඕනේ. මිරිස් කුඩු, කෑලි මිරිස් සහ ලුණු රස අනුව ගන්න. මම මේකට ග්‍රෑම් 400 ශනික තෝස පිටි පැකට් එකක් ගත්තේ. මං ගත්තේ මෙන්න මේ තෝස පිටි පැකට් එක. මුලින්ම අපි කරන්නේ මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඔක්කොම එකට දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. අතින් මේ වගේ හොඳට අනාගෙන වතුර ටික ටික දාලා අතේ ඇලෙන්නේ නැති පදම වෙනකම් හොඳට අනා ගන්න ඕනේ. මට මේකට වතුර අඩු කෝප්පයක් විතර ගියා. දැන් අපි හදාගත්ත මේ මිශ්‍රණය පොඩි බෝල වලට හදාගෙන උඳු වඩේ හැඩයට හදාගන්න ඕනේ. දැන් අපි හදාගත්ත වඩේ ටික ගැඹුරු තෙලේ හොඳට රන්වන් පාට වෙනකම් බැඳ ගන්න ඕනේ. වඩේ එක හොඳට දෙපැත්ත පෙරලලා බැද ගන්න. මේ තෝස පිටියකින් හදන වඩේ එක ගොඩාක්ම සොෆ්ට් නැහැ. දැන් අපේ උඳු වඩේ ටික ලෑස්ති. මේ තියෙන්නේ මං හදාගත්ත වඩේ ටික. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.